ඊළඟට ඔය එක එක්කෙනා දැන් සමහර අය දකිනකොට අපිට තරහ එනවා. නිකන් මෙයා වැරද්දක් කළත් නෑ. සමහර අය දකිනකොට රුස්සන් නැතුව යනවා. එයා වැරද්දක් කළත් නෑ. සමහර අය දකිනකොට නිකම්ම හිනාවක් යනවා. එයා හිනා වෙන්න මොකෝ කිව්වෙත් නෑ. එක එක්කෙනා දකිනකොට හැඟීම් දැනීම් වෙනස් වෙනව නේද? මහා කස්සප මහරහතන් වහන්සේ දකිනකොට රාගය නිවෙනවා. රාගය නිවෙනවා. එකල එක මානවකේ තමන්ගේ බිරිඳ නාලා එනකල් ගෙදෙට්ට වෙලා ඉන්නවා කාමයෙන් දැවි දැවි. ඉතින් එයා සාලේ එහෙට සක්මන් කරනවා මෙහෙට සක්මන් කරනවා බිරිඳ එනකල්. මෙයා රාගෙන් පිච්චෙනවා දැවෙනවා. එයා ජනෙල් කවුළුව තුලින් දැක්කා මහා කස්සප මහරහතන් වහන්සේ වඩිනවා. ඒ දැක්ක ගමන්ම රාගේ නිවුණා. එහෙම්ම රාගේ නිවුණා. මෙයාට පුදුම හිතුණා. මම පුදුම අසහනයෙන් හිටියේ. අර මුනිඳුන් දැක්ක ගමන් මම නිවුණා. එදා ඉඳලා එයාට රාගයක් ආව දුවගෙන ගිහිල්ලා මහා කස්සප මහ රහතන් වහන්සේ කුටිය දිහා බලා ඉඳලා එනවා කියනවා. දැන් එතුමා සිටින්නේ තවුතිසාවේ. තවුතිසාවේ. මිහිපිට විරාගී මුනිවරයෙක්ගේ හැසිරීම රාග විරාගිත බවක් ඒ මුනිඳුන්ගේ තිබ්බා. ඇත්තටම මහා කස්සප මහ රහතන් වහන්සේ අපේ ජීවිතේ අපේ රාගයට විසඳුම් හොයන අයට නැවතුම් පොළක් වුණොත් කොයිතරම් හොඳද? මහා කස්සප මුනිඳු. කෙලෙස් වලින් අධික අයට, කාමයට බරිත අයට ගලපාත රජමහ වෙහෙරේ සුවඳ මල් පුදලා කාශ්‍යප මහ සෑරදානන් වහන්සේ ගාල්ල අසපුවේ සුවඳ මල් පුදලා අනේ මේ ගඳ ගහන කාමයෙන් මාව නිදහස් වෙලා මගේ හිත සුවඳ වේවා. පිරිසිදු වස්ත්‍රයක් පුදලා මගේ ජීවිතේ පිරිසිදු වේවා. සිසිල් පැන් පුදලා මගේ හිතේ රාග ගින්න රාග දැවිල්ල නිවේවා. වටා පොතක් පුදලා අනේ මගේ කෙලෙස් ගිනි නිවේවා. චීවරයක් පුදලා අනේ මටත් අරහත් ධජේ පිහිට ලැබේවා. කොයිතරම් හොඳද? මට මුණ ගැහිලා තියෙනවා. ඒ කාමයට ගොඩාක් බරිත අය මහා කස්සප මහරහතන් වහන්සේට පූජාවල් පවත්වලා මහා කස්සප මුනිඳුගේ ගුණම සිහි කරලා තමන්ගේ ප්‍රශ්න විසඳාගත් අවස්ථා.